මොනවද අයි තමුසෙලාගේ සර්විස්? ඕඩර් කරලා පැයකට පස්සේ අයිටම් එක නෑ කියන්නේ. සෝරි සර්. මුලින් කිචන් එකෙන් තියෙනවා කියලා පස්සේ තමයි නෑ කිව්වේ. ඉතින් මෙනු එක කලින් කියන්න තිබ්බනේ. නෑ මිස්, මං ඇත්තටම දැනගෙන හිටියේ නෑ. දැනගෙන හිටියේ නෑ. සර් මොකක් හරි ප්‍රශ්නයක්ද? ඔයාද මෙතන මැනේජර්? මැනේජර් නම් දැන් නැහැ. හැබැයි මේ වෙලාවේ වැඩ බලන මැනේජර් විදිහට වැඩ කරන්නේ මම. අරවින්ද. මොකක්ද සර් ප්‍රශ්නේ? මං මේ මනුස්සයට කිව්වා ස්ට්‍රෝබෙරි ජූස් එකක් ගේන්න කියලා. මේ මනුස්සයා විනාඩි 15කට විතර පස්සේ ඇවිල්ලා කියනවා ස්ට්‍රෝබෙරි ජූස් නෑ කියලා. ඉතින් ඔය කලින් කියන්න තිබ්බනේ. පැහැදිලිවම මෙතන අපෙන් වරදක් වෙලා තියෙනවා මිස්. චමීර සෝරි කියන්න සර්. සෝරි කියන්න මිස්ටත් කියන්න. Sorry sir. Sorry miss. Chamira කරුණා කරලා යන්න. කරුණා කරලා මෙතනින් යන්න. චමීර අලුත් දේවල් ඉගෙන ගන්නවා. ඉතින් එහෙම දේවල් ඉගෙන ගන්න කෙනෙක්ගේ අතින් සුළු සුළු වැරදි වෙන්න පුළුවන් නේද මිස්? මෙහෙම සුළු සුළු වැරදි හදා ගන්න පුළුවන් විදිය මොනවම හරි ඇඩ්වයිස් එකක් සර් ගාව තියෙනවා නම් මට කියන්න, මට පුළුවන් චමීරට කියන්න. ආ ඇඩ්වයිස් එකක් නේද? කොහොමද බං පොර එහෙම සයිලන්ට් උනේ? මචං මිනිස්සු අවවාද ගන්න අකමැති වුණාට අවවාද දෙන්න කැමතියි. උඹට කවුරු හරි ප්‍රශ්නයක් දාන්න ආපු වෙලාවට උගෙන් අවවාදයක් ඉල්ලපන්, උපදේශයක් ඉල්ලපන්. එතකොට ප්‍රශ්න විසඳෙනවා.